ආයිබෝවන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ඉක්මනින් ලෙහෙසියෙන් හදාගන්න පුළුවන් එළවලු රොටි. අපි බලමු එහෙනම් මේ එළවලු රොටි එක හදන්න මොනවද අපිට ඕන කරන්නේ කියලා. අපි මේ එළවලු රොටි එක හදාගන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණය මම දාලා තියෙනවා. මට පිටි ඕන කරනවා, යෝගට් ඕන කරනවා, yeast ටිකක් ඕන කරනවා, ලුණු, වතුර, ඒ වගේම පොල් තෙල් චුට්ටක් ඕන කරනවා. කරි එක හදාගන්න මම අලයි, කැරටුයි, ලුණු, කරපිංචා, අවමිරිස් කරලක් විතර අරන් තියෙන්නේ. කහ කුඩු 3-5 කුඩු, කෑලි මිරිස්, ලුණු, ගම් මිරිස්. මේ චුට්ට තමයි ඕන කරන්නේ අපිට මේ ඉක්මනින් පහසුවෙන් හදාගන්න එළවලු රොටි හදන්න. එහෙනම් අපි බලමු අපි මේ එළවලු රොටි හදන්නේ කොහොමද කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ එළවලු රොටි එක හදාගත්තාම තියෙන්නේ. මම මේකට පාවිච්චි කළේ අලයි කැරටුයි විතරයි. ඔයගලන්ට ඕනනම් සීනි සම්බෝල උනත් දාගෙන මේ එළවලු රොටි එක හදන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ මේ වගේ රසවත් එළවලු රොටි එකක් හදන්න, හදලා රස බලන්න. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. එහෙනම් අලුත් රෙසිපි එකකින් ඉක්මනින්ම හම් වෙනකන් ඕගලන්ට සුබ දවසක්.